ආයිබෝන් SH Academy YouTube channel එකට එහෙම නැත්නම් සිංහල chess පුහුණු උපාසල වල සාධන පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝදී සාකච්ඡා කරන්නේ discover check කියන chess tactic එක ගැන. discover check කියන මේ chess tactic ගැන සාකච්ඡා කරන කලින් මේ වීඩියෝ එකට අදාළව මම සකස් කරපු PDF එක තමයි මේ වල දිස්වන්නේ. මේ වීඩියෝ එකේ දාන ප්‍රශ්නයට පිළිතුරු සපයලා වලට පුළුවන්. මේ PDF එක ඔයාලා Gmail address එකට ගෙන ගන්න Gmail address එක වෙනම comment එකකින් සඳහන් කරලා. කලින් Gmail address එක සඳහන් කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකේදී සඳහන් කරන්න අවශ්‍ය නැහැ කමෙන්ට් කරන්න ඔයාලගේ පිළිතුර. ඒ වගේම තමයි ඔයාලා Gmail address එක විතරක් කමෙන්ට් කළාම ඔයාලා පිළිතුර සඳහන් කරනවා. එක්කෙනෙක් හිටියා පිළිතුරක් විතරක් සඳහන් කරලා Gmail address එක තිබ්බේ නැහැ. එහෙම වුණාම මට ඔයාලට PDF එක ගන්න විදියක් නැහැ. ඉතින් ඒ හින්දා ඔයාලගේ පිළිතුර සටහන් කරලා ඉවරලා Gmail address එක වෙනම කමෙන්ට් එකකින් සඳහන් කරන්න. ඉතින් අද අපි සාකච්ඡා කරනවා discover check කියන මේ chess tactic එක ගැන. discover check කියලා කියන්නේ discover attack එකේම තවත් වර්ගයක්. මෙතනදී තියෙන විශේෂත්වය තමයි discover attack එකේදී අත්‍තරම ඉත්තෙක්ට එල්ල කරලා තියෙන ප්‍රහාරයක් අලුත් කරන එකයි ගන්න. හැබැයි මෙතනදී රජතුමාට එල්ල කරලා තියෙන ප්‍රහාරයක් තමයි අලුත් කරන්නේ. ඒ කියන්නේ රජතුමාට එල්ල කරලා තියෙන චෙක් ප්‍රහාරයක් තමයි අලුත් කරන්නේ. ඉතින් discover check කියලා කියන්නේ සරලව queen rook එහෙම නැත්නම් bishop කියන තරම එකවර වැඩි කොටු ගන්නකට ගමන් කළ හැකි ඉත්තෙක් ප්‍රතිවාදී පෙළේ රජතුමාට චෙක් ප්‍රහාරයක් එල්ල කරලා තිනවා. මේ චෙක් ප්‍රහාරය නවත්තගෙන තමන්ගේ පෙළේම ඉත්තෙක් ඉන්නවා. මේ ඉත්තව ඉවත් කරලා අර චෙක් ප්‍රහාරය අලුත් කරන එකට තමයි discover check කියලා කියන්නේ. ඒ වගේම අපි අර ඉවත් කරන ඉත්තගෙන් යම්කිසි ඉත්තෙක් කැපීමක් හෝ ඊට පස්සේ යම්කිසි බලවත් ඉත්තට පහර දීමක් හෝ සිදු කරන්න පුළුවන් අපිට තරමක් දුරට වැඩිපුර වාසියක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ හින්දා discover check කියලා කියන ගොඩක් භයානක ටැක්ටික් එකක් chess පෝරුව මත අපිට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ පිහිටීමේදී ඔයාලට පේනවා b7 කොටු එන්න කළු පිළේ bishop වරයා check ප්‍රහාරයක් එල්ල කරලා දෙනවා h1 කොටු එන්න සුදු පිළේ රජතුමාට. ඉතින් අපිට පුළුවන් නම් මේ චෙක් ප්‍රහාරය අලුත් කරන වෙන අයට වඩා ඉවත් කරලා අපිට පුළුවන් ඇත්තටම ගොඩක් හොඳ පිහිටීමක් ලබා ගන්න. හැබැයි මෙතනදී අපිට කැල්කියුලේෂන් එක සිදු කරන්න වෙනවා. ඒකට හේතුව තමයි knight f4 ඇදීම අපිට ට්‍රේඩා කරන්න බෑ. knight f4 ඇදීම ට්‍රේඩා කරොත් queen e4 ඊට පස්සේ bishop cut e4 rook cut e4 වගේ වේරියේෂන් එකකට පස්සේ ඔයාලට වෙනවා සුදු පිළට rook වරේක වාසි. ඉතින් මේ හේතුව නිසා අපිට knight f4 check එක ප්ලේ කරන්න බෑ. අපිට ප්ලේ කරන්න පුළුවන් ඇදීම වෙන මේ පිහිටීමේදී knight cut e1 check එක. දැන් ඔය check ප්‍රහාරයක් එල්ල වෙලා තින්නේ h1 කොටු වෙන රජතුමාට. එයාට එන්නවා g1 කොටුට. දැන් අපිට පුළුවන් knight f3 check එක ප්ලේ කරන්න. මේක ඇත්තටම කැල්කියුලේෂන් එකක් සිදු කරලා කරන්න ඕන දෙයක්. එකපාරටම knight f3 check එක ප්ලේ කරන්නයි කියලා කියන්න බෑ. knight f3 check එක ප්ලේ කරන්න මේ පිහිටීමේදී ප්‍රතිවාදී පෙළේ රජතුමාව h1 කොටුට අරගෙන යන්න. හදිසියෙම මෙතනදී king වරයා f1 කොටුට આવත් අපිට තියෙනවා තවත් discover check එකක්. ඒක තමයි f8 කොටු වෙන්න කළු පිළේ rook වරයා check ප්‍රහාරයක් කළා දෙනවා සුදු පිළේ රජතුමාට. ඒ check ප්‍රහාරය නවත්තගෙන ඉන්නේ f3 කොටු වෙන්න කළු පිළේ knight වරයා. ඉතින් අපිට යාව පුළුවන් knight h4 එහෙම නැත්නම් මේ පිහිටීමේදී king f1 ඇදීමට පස්සේ knight e5 මේ ඇදීම් දෙක එකක් ක්‍රීඩා කරලා ඒ check ප්‍රහාරය අවුත් කරලා අපේ g6 කොටු වෙන්න queen වරේ දිනා ගන්න. ඉතින් මේ හේතුවෙන්ද king f1 ඇදීම ට්‍රේඩා කරන්න බෑ මේ පිහිටීමේදී. කළු පිළට චෙක් ප්‍රහාරය එල්ල කරාට පස්සේ බලාපොරොත්තු වෙන්න පුළුවන් ඇදීම හින්දා king h1 නෝ. සුදු පිළේ රජතුමා chess බෝරුවේ මුල්ලකට ගියා. දැන් අපිට තියෙන්නේ චෙක් ප්‍රහාරය ආපහු අලුත් කරන අපේ bishop වරයා එල්ල කරලා තියෙන සුදු පිළේ රජතුමාට. අපිට මේකට කරන්න පුළුවන් ඇදීම තමයි knight g5. මේක තමයි ගොඩක් නිවැරදි ඇදීම. ඉතින් මෙතෙන්දී චෙක් ප්‍රහාරය නවත්තන්න නම් සුදු පිළට සිද්ධ වෙනවා queen වරයා හෝ rook වරයා e4 කොටුට අරන් එන්න. ඒකට හේතුව තමයි මෙතනදී king g1 ඇදීම ට්‍රේඩා කරොත් knight h3 හරහා සුදු පිළේ රජතුමා checkmate වෙනවා. ඉතින් මේ හේතුව නිසා සුදු පිළට සිද්ධ වෙනවා rook e4 එහෙම නැත්නම් queen e4 ගේ ඇදීමක් ට්‍රේඩා කරන්න. අපි බලමු queen e4 check queen e4 ඇදීම check එක නවත්තනවා. අපිට පුළුවන් මෙතන bishop cut e4 ට්‍රේඩා කරන්න. ඊට පස්සේ rook cut e4 knight cut e4 ඊට පස්සේ king g1 rook f5 වගේ ඇදීම් වල පස්සේ තරමක් වාසිදායකයි මේ පිහිටීම අපිට rook වරේගේ වාසියක් තියෙනවා. ඒ වගේම knight g5 check එකට පස්සේ rook g2 ඇදීම ට්‍රේඩා කරොත් අපි මොකද කරන්නේ? මේ rook වරයා ඉන්නේ pin වල. ඉතින් අපි pin ගැන කරපු වීඩියෝ එක ඔයාලා බලනවා නම් ඔයාලා දන්නවා මේ pin එකකින් අපිට ගන්න පුළුවන් ප්‍රයෝජනය. ඉතින් අපිට පුළුවන් මෙතෙන් සරලව rook f1 play කරලා කළු පිළේ rook වරයා මගින් සුදු පිළේ රජතුමාව checkmate කරන එකට හේතුව තමයි මේ rook වරයා pin එකකට ලක් කරලා ඉන්නවා අපේ bishop වරයා මගින්.
ඉතින් දැන් අපි බලමු තවත් ක්‍රීඩා කරන පොයදීම ඒක තමයි rook e4. මෙතෙන්දී අපිට ක්‍රීඩා කරන්න පුළුවන් bishop cut e4. මේක ඇත්තටම ඩබල් ඇටැක් එකක්. ඒක තමයි ඒකට හේතුව තමයි රුක් කොරයා සහ queen වරේ කියන queen වරේ සහ රජතුමා කියන දෙන්නම එකවර ඇටැක් කරලා ඉන්න එක. ඉතින් මෙතෙන්දී queen cut e4 දීම අනිවාර්යයි. හින්දා දැන් knight cut e4 king g1 ඊට පස්සේ ආපහු rook f5 වගේ දීමුවට පස්සේ මේ පිටීම පහසුවෙන් ජයග්‍රහණය කරන්න කළු පිළට පුළුවන්. දැන් ඔයාලා දැක්ක ඩිස්කවර් චෙක් එකකින් අපිට විශාල හානියක් ප්‍රතිවාදයට සිදු කරන්න පුළුවන්. දැන් අපි බලමු ගේම් එකක්. මේ ගේම් එක ඩිස්කවර් චෙක් කියන ටැක්ටික් එක භාවිත වෙච්ච ගේම් එකක්. ඇත්තට මේක ඕපන් ට්‍රැප් එකක් කියලා කියන්නත් පුළුවන්. ඔයාලට ඔයාලගේ තරඟවලදී භාවිත කරන්න පුළුවන් එකක්. ඉතින් මේ ට්‍රැප් එක පටන් ගන්නේ e4 ඇදීමෙන්. ඊට පස්සේ e5 knight f3 මෙතෙන්දී පැබියන කරුවානාගේ ප්‍රියතම ඇදීම knight f6. අපිට ක්‍රීඩා කරන්න පුළුවන් මෙතෙන්දී knight cut e5 මේක තමයි අපිට ක්‍රීඩා කරන්න ඕන ඇදීම. මෙතෙන්දී කළු පිළේ ප්‍රධානම ඇදීම වෙන්නේ d6 ඇදීම. හැබැයි කළු පිළ knight cut e4 ක්‍රීඩා කරොත් මොකද කරන්නේ? මෙතෙන්දී අපිට පුළුවන් queen e2 ඇදීම ක්‍රීඩා කරන්න. මේක තමයි නිර්වද්‍යම ඇදීම මේ පිහිටීමේදී. ඉතින් චෙක් ප්‍රහාරයක් කළකල් දෙනවා. චෙක් ප්‍රහාරය හරිම බලවත් චෙක් ප්‍රහාරයක්. ඉතින් මෙතෙන්දී කළු පිළ knight f6 ඇදීම ක්‍රීඩා කරොත් අපි මොකද කරන්නේ? අපිට තියෙන හරිම සරල දෙයක් කරන්න. අපේ queen වරිය චෙක් ප්‍රහාරයක් කළකල් දෙනවා කළු පිළ රජතුමාට. අපිට දැන් මේ චෙක් ප්‍රහාරය අපේ knight වරිය ඉවත් කළා අලුත් කරන්න. ඒ වගේම අපි knight වරිය ඉවත් කාදී සැලකිලිමත් වෙන්න ඕන. තරමක වැඩි වටිනාකමින් යුක්ත ඉත් එක්ට පහර දෙන්න. ඉතින් knight c6 චෙක් එක දැන් මේ චෙක් එක අයින් කරන්න නම් queen e7 වගේ ට්‍රේඩ් කරන්න ඊට පස්සේ knight cut e7 bishop cut e7 d4 වගේ දීමුකට පස්සේ ඉතාමත් වාසිදායකයි මේ පිහිටීම සුදු පිළට. දැන් ඔයාලා දැක්ක ඩිස්කවර් චෙක් එක ඕපන් ට්‍රැප් එකකදී භාවිත වෙච්ච විදිය. මොන තවත් පිහිටීමක් තියෙනවා. මේ පිහිටීමේදී කොහොමද කළු පිළ ඩිස්කවර් චෙක් කියන ටැක්ටික් එක භාවිත කරලා තරමක් වාසියක් ලබා ගන්න සුදු පිළට එරෙහිව. ඉතින් අපිට පුළුවන් මේ පිහිටීමේදී queen වරේ චෙක් ප්‍රහාරයක් කළා කියලා දෙනවා. ඔයාලට පේනවා මෙතන g4 කොට වෙන අපේ කළු පිළ queen වරේ චෙක් ප්‍රහාරයක් කළා දෙනවා කළු පිළ රජතුමාට. අපිට පුළුවන් මේ චෙක් ප්‍රහාරය ලොත් කරන්න. ඉතින් අපිට පුළුවන් rook cut b2 චෙක් එක ප්ලේ කරන්න. ඇත්තටම rook cut b2 චෙක් එක ප්ලේ කරන්න පුළුවන් මේ පිහිටීමේදී. මොකද අපේ queen වරේ අපිට අහිමි වෙනවා. ඉතින් ඒක අපිට විශාල හානියක් නෑ. මෙතෙන්දී පුළුවන් knight c3 චෙක් එක ප්ලේ කරන. දැන් king e1 rook e2 checkmate. ඉතින් මේ හේතු නිසා අපේ queen වරේ දිනා ගන්න බෑ සුදු පිළට. සුදු පිළ ට්‍රේඩ් කරන rook f3 ඇදීම. දැන් මෙතනදී අපි මොකද කරන්නේ? මෙතනදී අපි හරිම සරල දෙයක් කරන knight c3 check. දැන් king වරට යන්න යනවා e1 කොටට අපි ට්‍රේඩ් කරන rook e2 check එක. king වරට යන්න යනවා f1 කොටට. දැන් queen cut g2 checkmate. දැන් ඔයාලා දැක්ක ඩිස්කවර් චෙක් එක තවත් ආකාරයකට භාවිත වුණා. අපි අපේ චෙක් ප්‍රහාරය එල්ල කරපු ඉතව සැක්‍රිෆයිස් කරා. හැබැයි checkmate කිරීමේ අරමුණින්. ඉතින් ඔන්න තවත් පිහිටීමක් ඩිස්කවර් චෙක් එක භාවිත වුණා. මේ පිහිටීමේදී කළු පිළ කොහොමද ඩිස්කවර් චෙක් කියන ටැක්ටික් එක භාවිත කරලා සුදු පිළට විශාල හානියක් සිදු කරන්නේ. මෙතෙන් හරිම සරල දෙයක් තියෙන්නේ. b7 කොට වෙන්න අපේ bishop වරයා මෙතන h1 කොට වෙන්න සුදු පිළ රජතුමාට චෙක් ප්‍රහාරයක් කළා දිනවා. අපි ඒක knight cut e3 චෙක් එක හරහා අලුත් කරනවා. දැන් bishop d5 ඇදීම ට්‍රේඩ් කරන්න ඕන. ඒකට හේතුව තමයි king g1 වගේ ඇදීමක් ට්‍රේඩ් කරොත් knight cut d1 හරහා f2 කොට වෙන්න සුදු පිළ queen වරේ අපේ c5 කොට වෙන්න bishop වරාමගෙන් පින්වීමකට ලක් වෙනවා. ඉතින් මේ හේතුව නිසා අනිවාර්යයෙන්ම bishop d5 ඇදීම ට්‍රේඩ් කරන්න ඕන. දැන් අපිට පුළුවන් knight cut d5 ට්‍රේඩ් කරන්න. මෙතනදී bishop d4 ට්‍රේඩ් කරනවා. මොකද queen වරේට ඇටැක් එකක් කළා තියෙන අපේ c5 කොට වෙන bishop වරාමගෙන්. ඉතින් bishop d4 ඇදීමට පස්සේ අපිට පුළුවන් ආපහු ඩිස්කවර් චෙක් එක අලුත් කරන knight f4 චෙක් එක හරහා. දැන් නම් king h1 තමයි ට්‍රේඩ් කරන්න වෙන්නේ. sorry king g1 then knight h3 checkmate. ඉතින් ගොඩක් හොඳ පසල් එකක්, ගොඩක් හොඳ පොසිෂන් එකක් ඩිස්කවර් චෙක් කරන ටැක්ටික් එක ගැන සාකච්ඡා කරමු. දැන් ඔයාලට දිස්සන මේ වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරන අවසාන පිහිටීම ඩිස්කවර් චෙක් සම්බන්ධව. අතරම මේ ඩිස්කවර් චෙක් කියන ටැක්ටික් එක ගැන මම ටිකක් වීඩියෝ එක වේගෙන් කරේ. අතන මේක හරිම සරල ටැක්ටික් එකක්. හැබැයි ගොඩක් භයානක ටැක්ටික් එකක්. ඉතින් ගොඩක් සරල නිසා තමයි මම මේක වේගෙන් කරේ. කොහොම හරි මේ පිහිටීමේදී ඔන්න ඩිස්කවර් චෙක් එක භාවිත කරලා ඔයාලට පුළුවන් කළු පිළ විදියට ජයග්‍රහණය කරන්න. හරිම සරල දෙයක් කරන්න තියෙන්නේ. අපේ queen වරේ චෙක් ප්‍රහාරයක් කරලා දෙනවා a6 කොට වෙන්න අපේ queen වරේ.
F1 කොට යන සුදුපෙළ රජතුමාට මේ චෙක් ප්‍රහාරය knight c1 ඇදීම හරහා අලුත් කරන්න. දැන් විවිධ ඇදීම් ක්‍රීඩා කරන පුළුවන්. උදාහරණයක් විදිහට මේ පිහිටීමේදී rook b5 ඇදීම ක්‍රීඩා කරන පුළුවන්. rook b5 ක්‍රීඩා කරලා queen cut b5 ඊට පස්සේ knight c4 queen cut c4 ඊට පස්සේ king e1 ක්‍රීඩා කරන්න වෙනවා. ඒකට හේතුව තමයි මේ පිහිටීමේදී සුදු පෙළේ queen වරය අපේ queen වරය කැපුවොත් අපිට හරියම සරලව rook d1 ඇදීම හරහා සුදු පෙළ රජතුමාව checkmate කරන්න පුළුවන්. ඉතින් මේ හේතුව නිසා queen cut c4 check එකට පස්සේ king e1 ඇදීම ක්‍රීඩා කරන එක අනිවාර්යයි. දැන් අපිට පුළුවන් queen cut c2 ඊට පස්සේ g3 rook d1 වගේ ඇදීමකට පස්සේ සුදු පෙළ රජතුමාව checkmate කරනවා. ඊට අමතරව knight c1 check එකට තවත් මුහුණ දෙන ආකාරයක් තමයි queen c4 ඇදීම සමාන queen c4 ඇදීම. දැන් මෙතනදී queen cut c4 knight cut c4 rook d1 checkmate. ඒ වගේම queen d3 ක්‍රීඩා කරොත් මේ පිහිටීමේදී queen cut d3 king e1 queen e2 checkmate. ඊට අමතරව king e1 ක්‍රීඩා කරොත් සරලව queen e2 checkmate. ඉතින් මේ වගේ හේතු නිසා knight c1 check ඊට පස්සේ knight c4 ඇදීම ක්‍රීඩා කරන එක අනිවාර්යයි. දැන් අපි මොකද කරන්නේ? අපි ආපහු queen cut c4 ක්‍රීඩා කරනවා. ඉතින් මෙතන queen cut c4 check එකට පිළිතුරු වෙන්නේ king e1 then queen cut c2 rook cut c1 queen cut c1 then bishop වරයා පින් වෙලා ඉන්නේ. ඉතින් එහෙනම් මේ queen වරේ දින ගන්න බෑ. ඉතින් එහෙනම් king e2 ක්‍රීඩා කරනවා. then rook d2 checkmate. මේ bishop වරයා පින් වෙලා ඉන්නේ. ඉතින් මේ bishop අපේ rook වරව කපන්න බෑ. ඉතින් මේ හේතුව නිසා සුදු පෙළ රජතුමා checkmate වුණා. ඉතින් මම හිතනවා discover check කියන tactic එක ගොඩක් හොඳට තේරෙන්නේ නැති කියලා. කොහොම හරි මේ discover check එකක් තියෙනවද කියලා බලාගන්න කොහොමද? හරිම සරල දෙයක් කරන්න දෙන්නේ. නිතරම අවධානයෙන් ඉන්න. chess පෝරුවේ එහෙම discover check එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒක භාවිතා කරන්න. ඉතින් සමහරවිට discover check එක නැති වෙන්න පුළුවන්. ඔයාලට check ප්‍රහාරයක් එල්ල කරන අවස්ථාවක් තියෙන්න පුළුවන්. මේ වගේ අවස්ථාවන් වලදී check ප්‍රහාරය සිදු කරන කලින් ඒ check ප්‍රහාරය සහ රජතුමා අතරට ඔයාලගේ ඉත්තේ දාන්න. ඊට පස්සේ අර ඉත්තව පිටිපස්සට අරන් එන. ඊට පස්සේ ඔයාලට අර රජතුමා සහ check ප්‍රහාරය එල්ල කරන්න ඉන්න ඉත්ත අතර ඉන්න ඉත්තව ඉවත් කරලා discover check එකෙන් උපරිම වාසියක් ගන්න පුළුවන්. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලපුව ඔයාලට ගොඩක් ස්තුතියි. දැන් ඔයාලට දිස්සෙන්නේ අද වීඩියෝ එකට අදාළ පසල් එක. ඉතින් මේ පිහිටීමේදී සුදු පෙළ queen cut d8 ඇදීම ක්‍රීඩා කරලා තිනවා. දැන් කළු පෙළ කොහොමද මේ පිහිටීමේදී discover check කියන tactic එක භාවිතා කරලා ක්‍රීඩා කරන්නේ? පළවෙනි ඇදීම් දෙක සටහන් කරාම ඇති කළු පෙළ කොහොමද මේ පිහිටීමේදී discover check කියන tactic එක භාවිතා කරලා ක්‍රීඩා කරන්නේ? මේකට පිළිතුරු පහෙන් සඳහන් කරනවා. ඔයාලා Gmail address එක වෙනම සඳහන් කරනවා. ඔයාලට උත්තර මේ වීඩියෝ එකට අදාළ PDF එක ඔය ගාඩුම ගෙන ගන්න පුළුවන්. ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලපුව ඔයාලට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකක් හම්බෙමු SHS Academy YouTube channel එකට.